හෙලෝ, මේ මහත්මිය අපෙන් හෙයාර් රීබොන්ඩින් සර්විස් එක ඉල්ලුවේ දැනට සති 4කට විතර කලින්. ඒ වෙලාවේ එයාගේ කොණ්ඩයට ග්‍රේ හෙයාර් කවර් වෙන්න හෙයාර් කලර් කරලා තිබුණ නිසා හොඳම රිසල්ට් එකක් ගන්න නම් අඩුම තරමේ මාසයක්වත් ඉන්න ඕනේ කියලා අපි උපදෙස් දුන්නා. කලර් කරපු කොණ්ඩයකට කලර් එක කරපු දින ළඟ ළඟම රීබොන්ඩින් එකක් කරොත් රිසල්ට් එක පර්ෆෙක්ට් විදිහට එන්නේ නැති වෙන්න පුළුවන් කියලත් අපි එයාට පැහැදිලි කරා. එයා අපේ උපදෙස් පිළිගෙන ඉවසීමෙන් බලාගෙන හිටියා. අද අවශ්‍ය කරන අවම කාලය සම්පූර්ණ වුණාට පස්සේ අපි රීබොන්ඩින් ට්‍රාන්ස්ෆෝමේෂන් එක කරා. දැන් බලන්න කොණ්ඩය කොච්චර ස්මූත්, සිල්කි සහ නැචරලි ස්ට්‍රේට් වෙලාද කියලා. හොඳ රිසල්ට් එකක් ගන්න නම් නිවැරදිව හෙයාර් ට්‍රාන්ස්ෆෝමේෂන් එක කරන්න ඕනේ වගේම ටයිමින් එක ගොඩක් වැදගත්. මේ හැම වෙලාවෙම මූලිකම තැන දෙන්න ඕනේ ක්ලයන්ට්ගේ හෙයාර් හෙල්ත් එකට. මේ තමයි අද සැලොන් වරංගනා එකේ අපි කරපු ලස්සන හෙයාර් රීබොන්ඩින් ට්‍රාන්ස්ෆෝමේෂන් එක.